හෙලෝ යාළුවනි, අදත් ඔයගොල්ලෝ සෑම දිනම SL ඉලෙක්ට්‍රොනික විතින් කියන තවත් වීඩියෝ එකකට සාදරයෙන් පිළිගන්නවා. මම අද අරන් ආවේ YouTube කරන අයට සහ ඔයා සින්දු කියන්න ආස කෙනෙක් නම් නැත්නම් ඔයා මේ මයික් එකක් හොයන කෙනෙක් නම් ඔයාට හොඳ මයික් එක අන්බොක්සින් වීඩියෝ එකක් අරගෙන තමයි මම අද ආවේ. මම අද අරන් ආවේ ලවාරිය මයික්‍රොෆෝන් අන්බොක්සින් වීඩියෝ එකක්. මේ තියෙන්නේ බොක්ස් එක. අන්බොක්ස් කරන්න කලින් අපි බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා බලමු. ඔයගොල්ලන්ට පේනවා ඇති මයික්‍රොෆෝන් එකේ සාමාන්‍ය YouTube මයික්‍රොෆෝන් එකේ අපේ මේ ෆොටෝ එකක් මේ විදිහට බොක්ස් එකේ දාලා තියෙනවා. ඒ වගේම උඩ දාලා තියෙනවා මේ ලවාරිය මයික්‍රොෆෝන් කියලා 1.5 මීටර් කේබල් ලෙන්ත් එකක් තියෙනවා කියලාත් මේකේ උපරිම දිගත් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම 3.5 මිලිමීටර් ජැක් එක තියෙනවායි කියලාත් ඒ කියන්නේ ෆෝන් එකට අපේ ෆෝන් එකට ලැප් එකට PC එකට හෝ ටැබ් එකට කනෙක්ට් කරන්න පුළුවන් විදිහටත් තමයි මේක මේ සකස් වෙලා තියෙන්නේ. මෙතන බලුවොත් එහෙනම් ඔයගලන්ට පේනවා ඇති මේ ෆීචර්ස් ගොඩක් තියෙනවා. කන්ස්ටැන්ටින් ෆ්‍රීකවෙන්සි කියන්නේ අපිට නියත ෆ්‍රීකවෙන්සි එකක් මේකෙන් මේ තියා ගන්න පුළුවන්. ඒ වගේම රේඩියෝ ඉස්කොරෙස්ටර් කියලා සඳහන් කරලා දිනවා. මේ ඒ වගේම බාහිර ශබ්ද ඇහෙන්නේ නැති මේකත් තියෙනවා කියලා බොක්ස් එකේ සඳහන් කරලා දිනවා. මේ පික්චර් එකේ දාලා තිනවා මේක යූස් කරන විදිය සහ මේක පාවිච්චි කරන විදිය. මේක අපිට ඇඳුමේ අපේ මෙටල් ක්ලිප් එක ක්ලික් කරගත්තට පස්සේ අපිට මේ YouTube කරන කෙනෙක් නම් නැත්නම් ඔයාගේ මේ වොයිස් එක ඔටෝමැටික් මේකේ ක්ලියර් වෙලා තමයි අපේ මේ ෆෝන් එකේ හෝ PC එකේ කනෙක්ට් වෙන්නේ. මේ පැත්තේ 3.5 mm ඇඩැප්ටර් එකක් තියෙනවා කියලා ජැක් එකක් තියෙනවා කියලා සඳහන් කරලා දිනවා. ඔයගලන්ට පේනවා ඇති මේක ප්ලාස්ටික් මෙටල් මේ ක්ලිප් එකක් නෙමෙයි තියෙන්නේ මෙටල් ක්ලිප් එකක්. ඒ කියන්නේ යකඩ ක්ලිප් එකක් තියෙන්නේ. එතකොට මේක කැඩියාමේ අවදානම ටිකක් අඩු කරලා තමයි මේ යකඩ ක්ලිප් එක දාලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති මෙතන වින්ඩ් ගාඩ් එකක් තියෙනවා. මේ වින්ඩ් ගාඩ් එකෙන් වෙන්නේ මේ බාහිර ශබ්ද සහ බාහිර සුළං ශබ්ද ඒවා ෆිල්ටර් කරලා තමයි මේ අපේ අවශ්‍ය මේ වොයිස් එක මේ රෙකෝඩ් කරන්න හැකියාව ලබා දෙන්නේ. මෙතන 3.5 කනෙක්ෂන් එක තියෙනවා සහ මේ 1.5 මේ මීටර් කේබල් එකක් තියෙනවා කියලා මේ බොක්ස් එකේ සඳහන් කරලා දිනවා. ඒ වගේම මේ මෙතන බැලුවොත් එහෙම ඔයගලන්ට පේනවා ඇති මේ ස්පෙෂල් වයර් මේ කනෙක්ෂන් එකක් තමයි මේකේ තියෙන්නේ. මේ කියන්නේ අද වයර් සහ අව වයර් කියලා මේ වෝස් කියලා දාලා තින්නේ. මේ අපේ වයර් එක තමයි අපේ මේගොල්ල මේ ලවාරියල්ලාගේ ඇතුලේ තියෙන මේ මයික්‍රොෆෝන් එකේ වයර් එක සහ අනිත් වයර් එක අතර මේ ලොකු වෙනසක් තියෙනවා කියලා තමයි මේ මෙතන දාලා තින්නේ. ලවාරිය මයික්‍රොෆෝන් කියලා ඔයගලන්ට යටි සඳහන් කරලා දිනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව මේකේ අන්බොක්සින් වීඩියෝ එකට යමු. බොක්ස් එක මම පැත්තකින් තියාගන්න. මෙන්න මේ විදිහට තමයි මේ අපිට එන්නේ මේ පොලිතින් කවර් එක. ඒ කියන්නේ ඩැමේජ් වෙන හීරීම එක අවම කරගන්න තමයි මේ විදිහට එන්නේ. මේ තියෙන්නේ අපේ ලවාරිය YouTube කරන අයට ඉතාමත් වැදගත්. නැත්නම් සවුන්ඩ් රෙකෝඩ් කරන අයටත් ඉතාමත් වැදගත්. ලවාරිය මයික්‍රොෆෝන් එක අන්බොක්ස් කරාම මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මෙතන තියෙනවා අපේ මේ වයර් එක මේ ඔතලා එන මේ පටියක්. ඒක ඔයගලන්ට තියාගන්නත් පුළුවන්. ඔයගලන්ට පේනවා ඇති මේ මම කලින් කිව්වා වගේ 1.5 මීටර් කේබල් එකක් තියෙනවා. මෙතන මේ 3.5 මිලිමීටර් ජැක් එකක් තියෙනවා. ඔයගලන්ගේ ලැප් එකට, ටැබ් එකට හෝ PC එකට වගේ කනෙක්ට් කරන්න පුළුවන්. ෆෝන් එකට කනෙක්ට් කරලා ඔයගලන්ගේ අවශ්‍ය YouTube වීඩියෝ වලට මේක ප්‍රයෝගී කරගන්න පුළුවන්. මම කලින් සඳහන් කරන්න වගේ මෙතන තියෙන්නේ මේ මෙටල් ක්ලිප් එකක්. ඒ කියන්නේ ප්ලාස්ටික් ක්ලිප් එකක් නෙමෙයි මෙටල් ක්ලිප් එකක්. මේක ඔයගලන්ගේ මේ ඇඳුමේ හෝ ෂර්ට් එකේ උඩ මේ ක්ලිප් කරගත්තට පස්සේ ඔයාට අවශ්‍ය දේ වොයිස් එක මේකෙන් රෙකෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. මම මෙතන කලින් සඳහන් කරා වගේ මේ තියෙන වින්ඩ් ගාඩ් එක. ඒ කියන්නේ ෆිල්ටරයක් වගේ එකක්. බාහිර ශබ්ද සහ බාහිර සුළං ෆිල්ටර් වෙන්න තමයි මේක තියෙන්නේ. අපිට මේක ගලවලා අයින් කරන්නත් පුළුවන්. ගැලවුවම තියෙන මෙන්න මේ විදිහට. ඒක නැතත් රෙකෝඩ් කරන්න ප්‍රශ්නයක් නැහැ. හැබැයි මම නම් රෙකමන්ඩ් කරන්නේ ඒක තියෙද්දි මේ ඔයා ලවාරිය මයික්‍රොෆෝන් එක යූස් කරන්න. එතකොට තමයි මේකේ මේ හොඳ ක්වොලිටි එකකින් සවුන්ඩ් රෙකෝඩ් කරගැනීමේ හැකියාව තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි මේ අපේ මේ ලවාරිය මයික්‍රොෆෝන් එක තියෙන්නේ. ඔයගලන්ට බලුවම පේනවා ඇති. ඉතම සරල විදිහට තමයි තියෙන්නේ. YouTube කරන අයට නම් ගොඩක් වැදගත් විදිහට තමයි මේක හදලා තියෙන්නේ. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු මේ බලාපොරොත්තු වෙමි ආදර සමු ගන්නවා.